ශ්‍රාවකනි බෞද්ධ ගුවන්විදුලියේ දවසේ උදසන 6:30ට ඔබ ශ්‍රවණය කළ සතරමානුශාසනාවේ අවසන් වර ප්‍රචාරය මේ. සම්මා සම්බුදු සරණයි සිල් දනටම බෞද්ධ ගුවන්විදුලියේ ප්‍රතිසන්නිවේදනය කරන මෙලෙසින් ආරම්භ කරන්නට මේ සූදානම. ධර්මදේශනා පවත්වන්නට අපගේ මහත් අනුකම්පාවෙන් මෙදම් සභාවට වැඩම කොට බදාළ පූජ්‍යපාද මත මහින්ද ගෞරවනීය සාමි වහන්සේ අසියලු දෙනාම එක්ව සාදුනාද පවත්වා පිළිගන්නෙමු. සාදු සාදු සාදු. රාගම හොරපේ පදිංචි සන්නිවේදනය කරන්නට පින්බර දායකත්වයෙන් කිව් කරන්නේ. එසේනම් සද්ධර්ම දේශනාව ආරම්භ කිරීමට ප්‍රථමයෙන් අපි සියලු දෙනාම සාදුනාද පවත්වා සාදු සාදු සාදු. සමන්ත චක්කවාලීසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේසාරච්ච විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේසාරච්ච විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේසාරච්ච විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස උතුම් භාග්‍යවතුන් වහන්සේට මාගේ උතුම් නමස්කාරය වේවා ධම්මස්වාමී ලෝකස්වාමී භාග්‍යවතුන් වහන්සේටයි ධර්මයක් දේශනා කරන මේ වෙලාවේ මාගේ මොවින් වැරදි වචනයක් පිට නොවේවා මිත්‍යා දෘෂ්ටික වචනයක් පිට නොවේවා මගේ අදහසක් ධර්මයට විරුද්ධව පිට නොවේවා උතුම් භාග්‍යවතුන් වහන්සේගේ සත්‍යම බුද්ධ වචනය භාග්‍යවතුන් වහන්සේ සතුට වෙන ආකාරයට දේශනා කරන්න මට ශක්තිය ලැබේවා ඒ සඳහා සියලු ආර්යයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා සියලු සත්පුරුෂයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා සියලු ශාසන ආරක්ෂකයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා හැම දිනාටම භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගනිත්වා
साधु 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 सद्धर्म श्रावक कारुणिक गुणगरुक पिंगवात्नि अद दवसेदी मे पिंगवात् हेम दिनाम मे विलावे बलापुरुत्तु वन्नी भाग्यवत् अरहत् सम्मा संबुदुरजानन वहंसी विसिन ओबेत् मगेत् निवन पिनिस महा करुणावें देशना कोट वदाल स्वासो दहसक धर्मस्कंध्यन अतरीं इतामत्म वटिन धर्म कारणावक श्रवणीय करन्नटयि अद मेउतुम धर्मानुशासनाव संदहा पिंगति मम मातृकाव हेटियट तोरा गत्ता मे भाग्यवतुन वहंसेगी शासनिहि वेड हिटपु अति विशेष असोमहा श्रावक्यन वहंसे नमकगी चरित कथाव अपि पिंगतुन्ट पहेदिली करन्न अपि हेमदाम सिहिपत् करनो वगी पिंगतुनि मे भाग्यवतुन वहंसेगी शासनिहि वेड हिटपु आर्यन वहंसीलागे चरित कथा अपि दनगण्यै असद्धावन्त्यंतना समहर विलावत एवनी कथा रसास्वाद जनक कथावक् पमनै असद्धावन्त्यंतना हुदेक्म थवत एक कथावक् वितरै ए कथाव एनिसा असद्धावन्त्यो समहर विलावत मे कथा अहनकोट प्रश्न करनवा ओय कथा अहला अपि कोहोमद निवन दकिन्नी ओय कथा अपे निमनट मुकद्द तीन प्रयोजनी या असद्धावंत कम निसा इकने भाग्यवतुन वहन्से देशना करे मे शासनी अयिते सद्धावंत अंट कियला पिंगोत्रि मे आर्य चरित कथा कियवने के दनगन्ने के लाभ्यन दिखक तीनवा इक मट हेंगेने विद्यट मम मे कियन्नी एकलाभ्यक् तमै पिंगतुनि मे आर्यन वहन्सेलागे कथा इगन गन्नकोट उन्वहन्सेलागे निबन वेनुवेन संसारी वीर्य वडपु विधि दन दीपु विधि अपट दन गन्न पुलुवा एहेम दनगेन समहर गुणांग अपे जीवितेट एकतु करगेन दीवुनु करगन्न पुलुवा अपे गुणियां ए आर्यन वहन्सेलागे कथावलट अनुकूलव दीवुनु करगन्न पुलुवा देन अपि ओय समहर वेलावट मिनिसु दकिनवने दीवुनु वेच्च मिनिसु अध्यापने आर्थिकै दीवुनु वेच्च मिनिसु गोडाक धनात्मक सितुविलि मिनिसुंगे हदवते ऐति करवन्न समहर ए धनात्मक चिंतन पिलिबंद दक्वन देशकवरु ए कथा उपमावट गन्नवा असवल किना मेहम दुख विंदपु किनि मेहम समाज एनुम बेनुम महापु किनि नमुत अद एकेना मिन्नमी अभियोगयन हमुए जयगेन मे तनट आवा कियला अर ए कथा कियनवा तोट अहगेन इन्न पिरिस एवा अहला ओन थमंगे जीविते तुले अरे धनात्मक सितुविली वर्धने करगान्नवा मम्मी आर्यो चरित्य कटे इवनी कथावक समान करा निवी एकेचर सुदुसुद्याक निवी मेवने देशनावक तुले वेनी करुना किवी में नमतर असद्धाव येने केने कुटे यम सद्धावक उपदवगान्न मम्मी कारना मतक्कली तुकट देंग अरे आर्यन वाहन सेलागे चरित कथा दनगन्न कोटे उन्वहन सेलागे बोधिये विनुविंग ससरे मोनो मोनो वागे पिंकां करादे कोहमद उन्वहन से निवन विनुविंग ए धर्मतावेन वेडुवे कियला अभियोग हमुवे
කොහොමද උන්වහන්සේ දන් දුන්නේ කියලා පින්වතුනි අපට දැනගන්න පුළුවන්. එතකොට අපගේ සිතුවිලි ඒ ඔස්සේ උසස් කරගෙන අභියෝග හමු වේ පින්වතුනි අපට අප්‍රමාදීව වීරිය වඩන්න පුළුවන් මේ බුද්ධ ශාසනයේ. කොන එක ලාභය. ඊළඟට අනිත් ලාභය තමයි මට හැඟෙන්නේ පින්වතුනි මේ ආර්යයන් වහන්සේලාගේ කතා කියවනකොට ලැබෙන ලකූම ලාභය තමයි මේ සංඝ රත්නේ සරණ මනා අවබෝධයකින් යන්න පුළුවන්. පින්වතුනි සංඝ රත්නේ සරණ යන යමෙක් ඉන්නවා නම් ඒ සංඝ රත්නේ සරණ යන කෙනා මේ සංඝයා වහන්සේලාගේ ගුණ හදවතේ උපදවාගෙන සරණ යන තරමට පින්වතුනි ප්‍රඥා ගෝචරව සරණ යන කෙනා අපි සංඝ රත්නේ සරණ යනකොට ඒ සංඝ රත්නේ පිළිබඳ ලොකු පැහැදීමක් තියෙන්න ඕන. නමුත් අද කාලේ ඇතැම් අය සමහර වෙලාවට මේ දුස්සීල අලජ්ජී අයගේ ඇතැම් ක්‍රියාකලාපයන් හමු වෙයි සමහර දිනෙක පින්වතුනි මේ බුදුදහම පව අත්හැරලා තියෙනවා. සමහර දිනෙක ධර්මයෙන් ඈත් වෙලා තියෙනවා. සමහර දිනෙක ඒ සුළු කිහිප දිනෙකගේ ක්‍රියාවන් නිසා පින්වතුනි මුළු සංඝ රත්නියටම දොස් කියනවා. ඒක පින්වත්නි තමන්ටම කරගන්න ලොකු පාඩුවක්. මොකද යමේ මේ ඇතැම් අලජ්ජී දුස්සීල අයගේ ක්‍රියාවක් නිසා යමෙක් මේ බුදුදහම අත්හරිනවා නම් ඒකේ පාඩුව කාටද? ඒකේ පාඩුව තමන් තමයි. ඒක තමයි ඔහු තුල පවතින බාල බව. මොකද අපි කවුරුවත් මේ බුදුදහමට ආවේ ඔය කියන අලජ්ජී දුස්සීල අයගේ නිසා නෙවෙයිනේ. අපි මේ බුදුදහමට ආවේ බුදුහාමුදුරුවෝ නිසා. අපි මේ බුදුදහම පිළිබඳ දැනගatti ධර්මයේ නිසා. ඒකට සංඝරත්නය අනුග්‍රහ කළා තමයි. නමුත් අපිට අපේ ජීවිතේ විශේෂම පැහැදීම තියෙන භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි. නමුත් භාග්‍යවතුන් වහන්සේකින් අඩුපාඩුවක් අපට උනේ නෑනේ. ධර්ම රත්නින් අඩුපාඩුවක් අපට උනේ නෑනේ. එහෙමනම් පින්වත්නි ඇයි අපි මේ සුළු කිහිප දෙනෙකුගේ ක්‍රියාවක් නිසා අපගේ සසරට ලොකු පාඩුවක් කරගන්නේ? නමුත් මං අපේ පින්වතුන්ට මේ කාරණාව මතක් කළේ පින්වත්නි අපේ පින්වතුන්ට මේ ආර්යයන් වහන්සේලාගේ කතා කියවනකොට ලැබෙන තවත් ලොකු ලාභයක් තමයි සංඝ රත්නේ ගුණ ඒ ආර්ය කතා තුලින් දැනගන්න පුළුවන්. අපිට මේ ශාසනයේ වැඩ හිටපු සැබෑ ආර්යෝත්තමයන් වහන්සේලාගේ කතා දැනගන්නකොට ඒවා අපිට වැටහෙනකොට පින්වත්නි අපිට ඕනම සංඝ රත්නයක් හමු වේ, ඕනම භික්ෂුන් වහන්සේ නමක් හමු වේ පින්වතුනි අර ආර්යෝ සංඝ ගුණ හදවතේ උපදවාගෙන සත්කාර සම්මාන කරන්න පුළුවන්. ඒක ලොකු ලාභයක්. මම මේ වන්දනා කරන්නේ මෙන්න මෙවැනි මහා ගුණයන්ගෙන් සම්පූර්ණ වෙච්ච ආර්ය සංඝ රත්නියට. සමහර වෙලාවට දැන් ඉන්න සංඝ රත්නිය සම්මුති සංඝ රත්නිය. මේ සංඝ ශාසනී නියෝජිත භාවයේ තියෙන පිරිසක් පමණයි. නමුත් එක හාමුදුරුව කෙනෙක් කියන්නේ මුළු මහා සංඝ රත්නියම නෙවෙයි. එක හාමුදුරුව කෙනෙක් කියන්නේ ඒ ශාසනී එක්තරා නියෝජිතෙක් පමණයි. එතකොට එහෙමනම් අපිට ඒ නියෝජිත භාවයට හිමිකම් කියන හාමුදුරුවන්ට වඳිනකොට අපිට අරමුණු කරගන්න පුළුවන් මේ ශාසනීහි ශ්‍රාවක භූමියේ පරතරටම ගියපු සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ඉඳලා යම් තාක් මේ ශාසනී ආරයන් වහන්සේලා වැඩ හිටියද ඒ සියලු ආර්යෝ ගුණය අපගේ හදවතේ උපදවාගෙන වන්දනා කරන්න පුළුවන්. එනම් ආර්යෝ ගුණය හදවතේ උපදව ගන්නට නම් ඒ ආර්යෝ ගුණ අපි දැනගන්නට ඕන. ඒක දැනගන්න තියෙන එකම ක්‍රමවේදය තමයි පින්වතුනි මේ ආර්යයන් වහන්සේලාගේ කතා.
ඊට 80 මහා ශ්‍රාවකයන් වහන්සේලගේ කතා පිණුතුනි ලකෝ උපකාරයක් ලකෝ දායකත්වයක් සලසනවා ඒ නිසා තමයි අපි නිතර අපේ පිණුතුන්ට මේ කතා නිතර නිතර දේශනාවල් වලදී දේශනා කරන්නේ අද මම තෝරා ගත්තා මේ රාහුල මහරහතන් වහන්සේගේ කතාව රාහුල මහරහතන් වහන්සේ කියලා කියන්නේ මේ ශාසනයේ අති විශේෂ මහරහතන් වහන්සේ නමක් උන්වහන්සේ පින්වත්නි හැමදාම වැලි දෝතක් අරගෙන මේ අහස් තලයට විසි කරලා උන්වහන්සේ හැමදාම උදෑසන ප්‍රාර්ථනාවක් කරනවා මට අද දවසේ මේ වැලි කැට ගණනට අවවාද අනුශාසනා ලැබේවා කියලා කුඩා කාලේ අපි ওই කතාව ළමුන් හැටියට ඉගෙන ගත්තට ළමා මනසකින් ඔය කතාව ඔය කොටස අතිශයම ගැඹුරුයි ඒක වැඩිහිටියෙකුටවත් තීරුම් කරගන්න බැරි තරමේ ගැඹුරු කරුණක් ඔතනින් කියවන්නේ මොකද පින්වතුනි යම් කිසි කෙනෙකුට අවවාදයක් දෙනකොට ඒ අවවාදීහි හිත පිහිටුව ගන්නවා කියන එක කොච්චර දුෂ්කරද අවවාද දෙන කෙනත් එක සමහර ලාවට අපි ගැටෙනවා අවවාදියට අපේ හිත යම් ද්වේෂයක් ඇති කරවනවා අපි සමහර වෙලාවට අවවාදේ පිහිටන් නැතුව අපි සාධාරණීකරණය කරන්න යම් යම් කරුණු කියනවා ඒ අපේ තියෙන දුර්වලතාවය එතකොට පින්වත්නි දැන් අපිට මේ යමෙක් අවවාද දෙනවා කියන කාරණාව කොච්චර දුෂ්කරද ඒ පිහිටනවා කියන එක නමුත් රාහුල හාමුදුරුව හැමදාම ප්‍රාර්ථනා කරන්නේ මට මේ වැලිකට ගණනට අවවාද අනුශාසනා ලැබේවා කියලා. ඊතරම් සංකීර්ණ කාරණාවක් ඒක. එනිසා උන්වහන්සේට විශේෂ අග්‍රස්ථානයක් ලැබුණා. අදි සීල අදි චිත්ත අදි ප්‍රඥා කියන මිනිමේ ත්‍රිවිධ වූ ශික්ෂාකාමින් අතරින් අගතෙන්පත් තෙරුන් වහන්සේ කියලා මේ රාහුල හාමුදුරුවන්ගේ කතාව පින්වතුනි ආරම්භ වෙන්නේ පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ ශාසනයේ පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ ශාසනයේ පින්වත්නි මේ රාහුල කුමාරයාට හිටියා තවත් එක මිත්‍රී. ඒ මිත්‍රයා තමයි අපගේ බුදුරජාන් වහන්සේගේ ශාසනයෙහි බලවත් ශ්‍රද්ධාවෙන් පැවිදි වූ අය අතරින් අග්‍රස්ථානෙ ලැබූ රට්ටපාල මහරහතන් වහන්සේ. මේ මිත්‍රයයි දෙන්නම පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේගේ කාලේ උපන්නේ බොහොම ධනවත් මහා සාල කියන සිටු කුලයක මහා සාල කුලය කියලා කියන්නේ බොහොම ධනවත් සිටු කුලයක් පින්වත්නි ඔය සිටු කුලයේ උපන් මේ තරුණයෝ දෙන්නා තමන්ගේ දෙමාපියන්ගෙන් ඇවෑමින් ඒ දෙමාපියන්ට අයිති සියලු ධනයට හිමිකම් කියන තමන්ට පුළුවන් වුණා නමුත් මේ දෙන්න බොහොම මිත්‍රයෝ කුඩා කාලේ ඉඳලම දවසක් මේ පිරිස කල්පනා කරනවා අපේ තාත්තලා අපේ සීයලා වුන් රැස් කරපු ධනින් අල්ප මාත්‍රියක් අරගෙන ගියේ නේ. ඕමේ සියල්ලම දාලා ගියේ. අඩුම තරමේ අපිවත් අපට ප්‍රයෝජනයක් පිණිස සිදු කරගන්න පුළුවන් යම් ආකාරයේ ක්‍රියාවක් මේ ධනින් කළ යුතුයි කියලා හිතලා දෙන්නම කතිකා වෙලා පින්වතුනි අර සියලු ධනෙන් දුගී මගේ යාචකයන්ට දන් දෙන්න පටන් ගත්තා. ඔන්න එක මිත්‍රී දුගී මගේ යාචකයන් පෙළගස්සලා ඔවුන්ගෙන් විමසනවා. දානශාලාවල් හදලා ඒ දානශාලාවල් වල තමයි ඔවුන්ට ආහාර පාන දෙන්නේ. ඔවුන්ගෙන් විමසනවා මොනවද අද නුඹලට ඕන? ආහාර වලින් මොනවද ඕන වස්ත්‍ර වලින් මොනවද ඕන කැවිලි පෙවිලි වලින් මොනවද ඕන
පාණ වර්ග වලින් මොනවද ඕන විමසනම විමස විමස දන් දෙන්නේ අන්න ඒ නිසා ඒ සිටු පුත්‍රයාට නමක් පට බැඳුනා ආගත යාචක කියලා ජනයාගෙන් විමසලා දන් දෙන නිසා අනිත් මිත්‍රයා විමසන්නේ නැතුව සෑම දිනාටම සියලු දේවල් වලින් ਸਰව සම්පූර්ණ වෙච්ච දානයන් දෙනවා බඳුන් වල පුරවල හැම දෙයකින්ම පරිපූර්ණ ලෙස දන් දෙනවා ඔතන කියන්නේ පින්වතුනි දාන වර්ග දෙකක් දැන් ධර්මයේ තුල කතා කරනවා නම් විචේය දානං කියලා කියනවා එක දානයකට සර්ව දානයි කියලා කියනවා තවත් දානයකට ඔයි විචේය දානං කියලා කියන්නේ එකිනෙකාගෙන් විමසලා ඔවුන්ගේ අවශ්‍යතාවයේ පරිදි දන් දෙනවා ඒක විශේෂ දානයක් දැන් භික්ෂුන් වහන්සේලා හැටියට අපිට පිඟුතුරි කිසිම අයිතියක් නැහැ දායකයන්ගෙන් යමක් ඉල්ලලා ගන්න ඉල්ලනවා නම් එක්ක කුලූපග දායකෙක් වෙන්න ඕන එහෙම නැත්නම් ඥාතියෙක් වෙන්න ඕන හැබැයි ඒත් ඉල්ලන්න පුළුවන් දේවල් වල ප්‍රමාණයක් තියෙනවා ඒ දේවල් පමණයි භික්ෂුන් වහන්සේලා හැටියට අපට ගිහි අයගෙන් ඉල්ලන්න පුළුවන් නැත්නම් යමක් ලැබෙනවද ලැබෙන දේන් සෑහිමකට පත් වෙලා ජීවත් වීම තමයි භික්ෂුව තුල පවතින කාර්යභාරය ඒකට කියනවා යථා ලාභ සන්තෝෂය කියලා දැන් ගිහි පිරිස දන් දෙනකොට ඒ ගිහි පිරිස දන් දෙන පිරිස අතර ඉන්න පුද්ගල වර්ග කීප දෙනි සමහර පිරිස ඉන්නවා ගොඩක් තියාගෙන පොඩ්ඩක් දෙනවා ඒ දෙන පොඩ්ඩ බාරගෙන නිහඬ වෙන්න ඕන සමහර දායකයෝ ඉන්නවා ගොඩා තියාගෙන ගොඩා දෙනවා එතකොට ඒ ගොඩා තියාගෙන ගොඩා දෙන අයගෙන් ඒ භික්ෂුව අවශ්‍ය ප්‍රමාණය විතරයි ගන්න ඕන ඊළඟට තවත් දායකයෝ ඉන්නවා පොඩ්ඩක් තියාගෙන තියෙන ඔක්කොම දෙනවා තියෙන්නේ බොහොම පොඩ්ඩයි ඒ බොහොම පොඩ්ඩ ඔක්කොම දෙනවා පින්වත්නි අන්න ඉවිනි කුල බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සීක සම්මත කුල කියලා නම් කරලා පින්ඩපාතේ වඩිනපා කියලා. ඒ කියන්නේ පින්ඩපාතේ වඩිනකොට විශේෂයෙන් ඒ ගෙදරට වඩින්නේ නැහැ. මොකද ඒක සීක සම්මතයි. කොහොමත් ඒ ගෙදරට ගියාම දන් දෙනවා. හැබැයි යම් පිටක ආරාධනාවක් කරොත් ස්වාමීනි ඔබ වහන්සේ අපගේ නිවසට වඩින්න කියලා. අන්න ඒ වෙලාවට වැඩියට කමක් නැහැ. නමුත් ආරාධනා නොකර අහම්බෙන් තෝරාගෙන යනකොට ඒ නිවසට බින්දපාතේ වඩින්නපා කියලා භාග්‍යතුන් වහන්සේ අනුමත කරනවා. මොකද ඒ පිරිස කොහොම ශ්‍රද්ධාවන්තයි කොහොම දන් දෙන පිරිසක් නිසා. නමුත් අර ඔවුන්ට ඉතුරු නොකරගෙන දන් දෙන නිසා තමයි භාග්‍යතුන් වහන්සේ ඒ පිරිසට හිරිහැර නොකර තමන්ගේ සිව්පස ලාභය ලබන්න කියලා කියලා තියෙන්නේ. කොට යමක් ලැබෙනවා නම් ලැබෙන දේන් සතුටු වෙන එක තමයි යථා ලාභ සන්තෝෂය කියලා කියන්නේ. එතකොට මෙන්න මේ කාරණාවල් භික්ෂුවගේ ළඟ තියෙන වගකීමක් දැන් කවුරු හරි දායකයෙක් ඇවිල්ලා භික්ෂුවකගෙන් විමසනවා නම් අන්නේ විමසන වෙලාවට ඒ භික්ෂුවට පුළුවන් ඒ දායකයාට තමන්ගේ අවශ්‍යතාවය පමණක් කියන්න. හැබැයි ඒ දායකයාගේ පහසුව බලලා සමහර වෙලාවට දරාන්න බැරි දේවල් කියන්න පුළුවන්. සමහර වෙලාවට කැප නැති දේවල් පවා කියන්න පුළුවන්. ඒ එතකොට ඒ දෙන දානයන් වල ප්‍රතිඵල අර දන් දෙන දායකයන්ට ලැබෙන්නේ. දායකයාව විහිස කරවල ලබා ගන්නව නම් ඒ තුලින් පින්වතුනි ප්‍රතිග්‍රහකයාට වෙන්නේ ලොකු හානියක්. දායකයා විහිස කරවල යම් යම් දේවල් ලබා ගන්නව නම් දායකයා අකපදයක් දන් දෙනව නම් ප්‍රතිග්‍රාහකයාට ආන්නේ විලාවට
ප්‍රතිග්‍රහකයාටත් ඒකෙන් ලොකු හානියක් මොකද වැරදි තැනෙහි හිත පිහිටුවන අනුශාසනා කරපු නිසා නොදැන කළත් දායකයාටත් ඒ දාණයට හානියක් කරගන්නේ එතකොට දැන් මෙන්න මේකට කියන විචේය දානං විමසල දන් දෙනවා ප්‍රතිග්‍රහකයාගේ අවශ්‍යතාවයේ පරිදි දන් දෙනවා ඊළඟට මේ අනිද්දාණය තමයි සර්වදානීය සර්වදානීය කියලා කියන්නේ හැම දෙයකින්ම අංග සම්පූර්ණ ලෙස දන් දෙනවා සර්වදානීය කියන එක අති විශේෂ පින්කමක් අපගේ භාග්‍යවතුන් වහන්සේගේ ශාසනීය වැඩ හිටපු පිළිඳවච්ච මහරහතන් වහන්සේ පමණයි සසරි සර්වදානයක් දීලා තියෙන්නේ පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේගේ ශාසනීයෙහි සියලු දෙයින් අංග සම්පූර්ණ වෙච්ච දානයක් දින 7ක් එක දිගට දීලා තියෙනවා කියලා සර්වදානයක් කියලා කියන්නේ ප්‍රඥාව වෙහෙසවල දෙන දානයක් දැන් උදාහරණයක් කියනවා නම් අපි හිතමු කෙනෙක් සර්වදානයක් සූදානම් කරගන්නකොට දෙන කැපදේවල් නම් කරලා ඒවා තෝරගෙන ඒ කැපදේවල් අංග සම්පූර්ණව දෙන්න ඕන. දැන් අපි ගත්ත තියුණ පාපිසි දන් දෙනවා. පාපිසි දන් දෙනකොට පින්වතුනි එක පාපිසක් දන් දුන්නට මදි. දෙනකොට දැන් ওই පාපිසි වල තියෙනවා වැලි පෑගෙන තැනට දාන පාපිසි එක පාපිසක්. වතුර පෑගිලා එන තැනට දාන පාපිස්ස තව පාපිස්ස. සමහරලාට ඇඳට නගින තැනට දාන පාපිස්ස තවත් පාපිස්ස. ලනු පාපිසි විනම තියෙනවා රබර් පාපිසි විනම තියෙනවා රෙදි පාපිසි විනම තියෙනවා. අන්න ඒ හැම වර්ගයේම පාපිසි පූජ කරන්න ඕන. ඒකට තමයි සර්වදානීය කියන්නේ. දැන් ලනු පූජ කරනවා නම් ලිඳකට දාන ලනු වෙනම තියෙනවා. ඊළඟට යමක් ගැට ගහන ලනු වෙනම තියෙනවා රෙදිවැල් ඇද ගන්න ලනු වෙනම තියෙනවා ඒ වගේම අපි හිතමු ඒ වැසිකිලි වල වගේ එහෙම නැත්නම් අපහසුයි නැගිට ගන්න පුළුවන් වගේ තැන් වලදී ගැට ගැට දාපු වෙනම ලනු තියෙනවා අන්න ඒ වගේ ඒ ඒ අවශ්‍යතාවයට ගැළපෙන දේවල් හිතලා ලනු දන් දෙන්න ඕන ඒකට තමයි සර්වදානීය කියන්නේ තියෙන ප්‍රතිග්‍රහකයන් වහන්සේට ඒ ටික ලබා ගත්තම හිතෙන්න හොඳ නෑ මෙන්න මේ දේ තිබුණා නම් හොඳයි කියලා අන්න ඒ විදිහට දන් දීම තමයි සර්වදානීය කියලා කියන්නේ ඒක අති විශේෂ දානයක් මේ දාණයට ධනිය වගේම විශේෂයෙන්ම අවශ්‍ය වෙන්නේ ප්‍රඥාව උද ගොඩාක් ප්‍රඥාව වෙහෙසවල තමයි මේ දාණේ කරන්න වෙන්නේ ඉතින් අපේ භාග්‍යතුන් වහන්සේගේ ශාසනයේ එකමික කිනයි එහෙම දන් දීලා තියෙන්නේ එතකොට පින්වතුනි දැන් මෙන්න මේ විදියට තමයි මේ දෙන දන් දුන්නේ එක්කෙනෙක් අහලා දන් දෙනවා අනිත් කෙනා විමසන් නැතුව හැම දෙයක්ම පුරව පුරව දෙනවා ওই කාලේ පින්වතුනි එක්තරා ඍෂිවරු දෙන්නේ එරිදිමත් ඍෂිවරු දෙන්නේ මේ දෙන්නට මුණ ගැහෙනවා දෙන්නවම අරගෙන තමන්ගේ නිවෙස් වලට වඩම්වාගෙන ගිහිල්ලා ඔවුන්ට සංග්‍රහ කරනවා මේ තාපසවරු දෙන්නගෙන් එක්කෙනේ හැමදාම දහවල් දානේ වළඳලා පිඟති විවේක ගන්න නාගලෝකේ පටවිස්සර කියන නාගරාජ පටවින්දර කියන නාගරාජයා ඉන නාගබවනට යනවා විවේක ගන්න දැන් අර අපි සමහර ලාට ආහාර පාන අරගෙන පොඩ්ඩක් පුටුවක ගිහිල්ලා වාඩි වෙලා ඉන්න වෙලාවෙලා ඇඳක ගිහිල්ලා නිදා ගන්නවා එම නැත්තං ගහක් යට හේවණක් යටට වෙලා ඉන්නවා ආන් මේ වගේ මේ තාපසවරු එක්කෙනෙක් දහවල් ආහාර අරගෙන දානේ වළඳලා නාගලෝකේ පටවින්දර කියන නාගරාජයාගේ භවනට ගිහලා විවේක ගන්නවා ඊළඟට අනිත්‍ය හලුවට ලැබිච්ච තාපසතුමා පින්තුනි දහවල් දානේ වළඳලා තෞතිසා දිවි ලෝකෙට ගිහිල්ලා සේසක කියලා දිවි විමානයක් තියෙනවා හිස් වෙච්ච ඒ සේරිස්සක කියන දිවි විමානේ දහවල් කාලේ ගත කරනවා ඉතින් මේ වෙලාවේ මේ ශක්‍ර දෙවියන්ගේ සම්පත් පවා දකිනවා දැන් අර නාගලෝකෙට ගියපු තාපසතුමා අර දන් දෙන මිත්‍රයාගේ සිටු පුත්‍රයාගේ ගෙදරට ඇවිල්ලා පින්වත්නි දන් වලදල ඉවර වෙලා හැමදාම පින් අනුමෝදන් කරනකොට කියනවා මේ දානේ විපාකයෙන් පටවින්දර නාගරාජයාට මේ සැප සම්පත් ලැබේවා කියලා
ඉතින් එහෙම කියලා තමයි ප්‍රාර්ථනාව කරන්නේ අර දිව්‍ය මනුෂ්‍ය සැප සම්පත් ලැබෙනවා වගේ හැමදාම ප්‍රාර්ථනා කරනවා අන්නර වගේ දියා ඉතින් දවසක් අර මිත්‍රයා සිටු පුත්‍රයා මෙන්න මෙහිම වර්ණනාවක් කරනවා මේ මොකද්ද කියලා දැනගන්න එක දවසක් අහනවා ඉතින් අහපු වෙලාවේ කියනවා මේ වගේ පටවින්දර කියලා නාගරාජයෙක් ඉන්නවා නාගරාජයාගේ භවණ ඉතාම සුන්දරයි ඒක වර්ණනා කරනවා තමන්ට ලැබෙන දේනේ තමන් දකින දේනේ ඉතින් අර මිත්‍රයාත් දන් දීලා හැමදාම ඒතන උපදීවා කියලා ප්‍රාර්ථනා කරනවා දැන් අර අනිත් තාපසතුමාට තාපසතුමාව ලැබිච්ච මිත්‍රයාට හැමදාම ඒ තාපසතුමා පින් අනුමෝදන් කරනකොට කියන්නේ තෞතිසා දෙව්ලොව ශක්‍ර දෙවියන්ට මින් සැප සම්පත් ලැබේවා කියලා තෞතිසා දෙව්ලොව ශක්‍ර දෙවියන්ට මින් සැප සම්පත් ලැබේවා කියලා ඉතින් ඒ වෙලාවේ ඒ මිත්‍රයා ඒ සැප සම්පත් ප්‍රාර්ථනා කරනවා දන් දීලි ඉවර වෙලා දැන් දෙන්නම මරණයටපත් වුණා මරණින් මතුව දෙන්නම ගිහිල්ලා පින්වතුනි ඉපදුනා අර ප්‍රාර්ථනා කරපු භවවල එක්කෙනෙක් ගිහිල්ලා ඉපදුනා නාග ලෝකේ නාගරාජයෙක් වෙලා අනිත් කෙනා ගිහිල්ලා දිවි ලෝකේ ශක්‍ර දෙවිය වෙලා ඉපදුනා දැන් මෙන්න මේ විදියට දෙන්නම ඒ ලෝක දෙකේ කාලය ගත කරනවා මේ පටවින්දර නාගරාජයා නාගලෝක ඉපදිච්ච මේ නාගරාජයා අඩ මාසකට සැරයක් යනවා විරූපාක්ෂ කියන දෙවියන්ට උපස්ථාන කරන්න. මොකද මේ නාගයන්ට අධිපති දෙවියෝ තමයි චාතුම් මහරජෙක වැසි විරූපාක්ෂක දෙවියෝ. විරූපාක්ෂක දෙවියන්ගේ යටතේ තමයි නාගයෝ වැඩ ඉන්නේ. හැම මාසෙම අඩ මාසකට සැරයක් යනවා ඒ විරූපාක්ෂක දෙවියන්ට උපස්ථාන කරන්න. ඔහොම ගියපු එක දවසක ශක්‍ර දෙවියන්ව මොන ගහිනවා ශක්‍ර දෙවියෝ බලනවා මේ කෙනා කවුද හුරු පුරුදු වගේ කෙනෙක් උටට ආවර්ජනය කළ බලනකොට දැනගත මේ කලින් ජීවිතේ මගේ මිත්‍රයනේ නමුත් ඔහු ඉපදිලා ඉන්නේ දුරවල තැනක උපකාරයක් කරන්න වටිනවා කියලා හිතලා මිත්‍රයාගේ ළඟට ගිහිල්ලා තමන්ව කවුද කියලා හඳුන්වලා දෙනවා. තොර දෙදෙනා දෙදෙනා අතර කතාවක් ඇති වෙනවා. දෙදෙනාට මේ වගේ සම්පත් ලැබුණේ මොකක් නිසාද කියලා. දෙදෙනාගේ කතාව අවසානයේ ශක්‍ර දෙවියෝ තමන්ගේ මිත්‍රයාට උපකාරයක් කිරීම පිණිස විශේෂ කරුණක් කියනවා. ඒ තමයි ලෝතුරා භාග්‍යවතුන් වහන්සේ මේ ලෝකේ පහළ වෙලා භාග්‍යවතුන් වහන්සේ පහළ වෙච්ච කාලේ ඔබට ඔය දුරවල භවය අතහැරලා මම වැනි මෙවැනි ස්ථානයකට ඔබට පැමිණෙන්න පුළුවන් පහසුවේ. එනිසා යන්න භාග්‍යවතුන් වහන්සේට දන් දීලා ප්‍රාර්ථනා කරන්න මෙවැනි භවයක් දිව්‍ය භවයක් ලැබේවා කියලා. තමන්ගේ මිත්‍ර ශක්‍ර දෙවියන්ගේ උපදේශයට අනුව නාගරාජයා ඒ මොහොතේම පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහිලා පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේට මේ කාරණාව මතක් කරලා උන්වහන්සේට දානෙකට ආරාධනා කරනවා අනාගතේ දිහා බලලා තමන් වහන්සේගේ වැඩම වීමෙන් මේ නාගරාජයට මහත් ලාභයක් ලැබෙන බව වටහාගෙන දානීය බාරගත්තා නාගරාජයා එදා සන්ධ්‍යා කාලේ භවනට ගිහිල්ලා පසුවදාට අවශ්‍ය කරන සියලුම දානයන් තමන්ගේ පිරිසත් එක්ක සූදානම් කරා. බුදුරජාණන් වහන්සේ දා දානීය ලඟ වෙනකොට ආවර්ජනය කරලා බලලා මේක විශේෂ දානයක් නිසා තමන් වහන්සේගේ අග්‍ර උපස්ථායක තනතුර දරු සුමන තෙරුන් වහන්සේට කතා කරලා කියනවා. ආයුෂ්මත් සුමන ගිහිල්ල සිව් පිළිසිඹියාවටපත් මහරහතන් වහන්සේලා ලක්ෂයක් සූදානම් කරන්න. අද දුරු රටක විශේෂ දානයකටයි මේ වඩින්නේ.
තින් බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාවෙන් සුමන තෙරුන් වහන්සේ රහතන් වහන්සේලාම ලක්ෂයක් සූදානම් කළා බුදුරජාණන් වහන්සේ ප්‍රධාන මේ ලක්ෂයක් මහරහතන් වහන්සේලා මේ නාගලෝකයේ තියෙන මහ මුහුදට වඩිනවා නාග භවනට යන්නේ නැතුව महामोहदी इहल आकाश तले उन्महांसे लागे आनु भाविंग वेड़े इन्दमा नागराजया तमंगे पिरिसात्ते के सोधानं करगा तो दानिया तरगिने आकाश तले वेड़े इन्ने बुद्ध प्रमुख संगरात्ते ते देन दान देनमा मी नागराजया ते मी सियलु महासंगरात्ते देखला अप्रमान श्रद्धावा खदवती उपन्ना නමුත් හරි අපූර්ව සිදුවීමක් වෙනවා මේ තෙරුන් වහන්සේලා අතර ඉන්නවා විශේෂ මහරහතන් වහන්සේ නම උන්වහන්සේගේ ස්වභාවය අනිත් සියලු භික්ෂුන් වහන්සේලාට වඩා හරි කුඩයි කුඩා සාමණේරයන් වහන්සේ නම එක විලාවකදී නාගරාජයා බුදුරජාණන් වහන්සේට දන් බෙදන්න යනකොට නිතර නිතර අර කුඩා සාමණේරයන් වහන්සේ දිහා බලනවා. ඒකට විශේෂත්වයේ තමයි මට වැටෙනේ විදියට පින්තුනි දැන් බලන්න කුඩා ළමයි වැඩිහිටි කෙනෙක් කරන යම් අභියෝගාත්මක වැඩක් කුඩා ළමයි කළොත් අපි හිතමු වැඩිහිටි කෙනෙක් වගේ පවත්වන කතාවක් කුඩා ළමෙක් පවත්වනවා. වැඩිහිටි කෙනෙක් කරන නර්තනයක් කුඩා ළමෙක් කරනවා. වැඩිහිටි කෙනෙක් කරන රංගනයක් කුඩා ළමෙක් කරනවා. වැඩිහිටි කෙනෙක් ගායනා කරන ගීතයක් කුඩා ළමෙක් ගායනා කරනවා. අපට ඒ දර්ශනීය සමහර වෙලාවට අපගේ හදවත ප්‍රිය කරන දර්ශනීය. මොකදර වැඩිහිටි කෙනෙක් කරන දෙයක් කුඩා ළමෙක් කරන නිසා. පින්වත්නි මට හැඟෙන්නේ මේ නාගරාජයාට සාමණේරයන් වහන්සේ දැක්කම හිතෙන්නේ නැති හිමයි. ඒ මේ ඉන්න සියලු මහරහතන් වහන්සේලා වැඩිහිටි. නමුත් ඉන්න කුඩාම තෙරුන් වහන්සේ තමයි මේ සාමණේරයන් වහන්සේ. මිතරම් මහා අනුභවයක් මේ සාමණේරයන් වහන්සේට තියෙනවා කියලා දැන් සද්ධාවක උපදවගෙන ඉන්නවා. නමුත් නාගරාජයාට විශේෂ දෙයක් දකින්න ලැබෙනවා. ඒ තමයි පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේගේ තියෙන දෙතිස් මහා පුරුෂ ලක්ෂණ ඒ විදියටම මේ සාමණේරයන් වහන්සේට තියෙනවා. උන්වහන්සේගේ ලක්ෂණීක වේලාවක බලනවා සාමණේරයන් වහන්සේගේ ලක්ෂණේ විදාවට බලනවා. බුදුරජාණන් වහන්සේගේ ලක්ෂණයක් බලනවා ඒක බල්ලා සාමණේරයන් වහන්සේගේ බලනකොට ඒ ලක්ෂණ ඒ විදිහටම තියෙනවා. මොකද දැන් අපගේ භාග්‍යවතුන් වහන්සේගේ රාහුල කුමාරයාටත් දෙතිස් මහා පුරුෂ ලක්ෂණ තිබුණු බව ධර්මයේ සඳහන් කරනවා. ඉතින් පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේටත් ඒ වගේම අර සාමණේරයන් වහන්සේටත් ඒ විදිහටම දෙතිස් මහා පුරුෂ ලක්ෂණ තියෙන බව දකිනවා. ඉතින් නාගරාජ්‍ය එක්තරා තෙරුන් වහන්සේගේ නමකින් ගිහිලා අහනවා ස්වාමීනි මේ කවුද? උන්වහන්සේගේ නම මොකද්ද? නාගරාජ උපරේවත. ස්වාමීනි මේ තෙරුන් වහන්සේට භාග්‍යතුන් වහන්සේත් එක්ක නෑ කමක් තියෙනවද? තියෙනවා. නාගරාජ මේ වෙන කවුරක් නෙවෙයි අපගේ භාග්‍යවතුන් වහන්සේගේ ගිහි කල පුත්‍රයා. මේ ගිහි කාලේ පුතාර අපේ රාහුල කුමාරයා වගේ. ඉතින් විශේෂ මහරහතන් වහන්සේ නමක් බව දැනගෙන දන් දීලා බුදුරජාණන් වහන්සේගේ ළඟට ගිහිල්ලා භාග්‍යවතුන් වහන්සේට කියනවා ස්වාමීනි මම මෙන්න මේ විදිහේ විශේෂ දානයක් මේ වෙනකොට පූජා කළා. මම මේ වෙනකොට දින 7ක් දන් දුන්නා. ස්වාමීනි මම මේ දින 7 පුරාවටම දන් දීලා රැස් කරගත්ු යම් කුසලයක් වේ නම් උපරේවත සාමණේරයන් වහන්සේසේ අනාගතේ බුද්ධ ශාසනයක
සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමකගේ පුත්‍රයා වෙලා උපදින්න මට වරම් ලැබේවා කියලා ප්‍රාර්ථනා කළා. පදුමුත්‍ර භාග්‍යතුන් වහන්සේ අනාගතය ආවර්ජිනේ කරලා බලනවා. දකින්ව කල්ප ලක්ෂයක් ගියතන ගෞතම නම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් පාළ වෙනවා. ඒ බුද්ධ ශාසනයෙහි රාහුල කියන නමින් සිද්ධාර්ථ මහබෝසතාණන් වහන්සේගේ පුත්‍රයා වෙලා උපදිනවා කියලා නියත විවරණ ලැබලා දුන්නා. එතෙන් පටන් බොහෝ පින්කම් කළා. දැන් දන් දීලා ඉවර වෙලා යනවා තමන්ගේ මිත්‍රයා වෙච්ච ශක්‍රදේවිය හොයාගෙන. ශක්‍රදේවියන්ගේ ළඟට ගිහිල්ලා කියනවා තමන් කරපු දානිය ගැන. දානිය පිළිබඳ වහලා මිත්‍රයාත් අනුමෝදන් වෙලා අහනවා මම කරපු කියපු ප්‍රාර්ථනාව කළාද? මොකද ශක්‍රදේවිය කියපු ප්‍රාර්ථනාව දන් දීලා ප්‍රාර්ථනා කරන දිවිලෝක සම්පත් ලබන්න. නමුත් මිත්‍රයා කියනවා මම මිත්‍රයේ ප්‍රාර්ථනා කරේ ක නෙවෙයි. මම ඊට වඩා විශේෂ ප්‍රාර්ථනාවක් කරා. මම මෙන්න මේ වගේ දෙයක් ජීවිතේ දැක්කා. මට ඒ පිළිබඳ ලොකු ආසාවක් ඇති වුණා. ඒ නිසා මම ප්‍රාර්ථනාවක් කළා මටත් මිනිමේ සම්පත්තිය ලැබෙන්න කියලා. ඒ වෙලාවේ නාගරාජයා ශක්‍රදේවියන්ට කියනවා ස්වාමීනි නිවන් දුර්ලභ කාලයක ලැබිච්ච ලොකු ලාභයක් මේක. ඔබත් යන්න මේ සම්පත්තියම ඔබත් ප්‍රාර්ථනා කරන්න යන්න භාග්‍යතුන් වහන්සේ මුණ ගැහිලා දන් දීලා අපි දෙන්නම එකට මේ සංසාරය යමු. එකටම අපි සසරින් ඈතර වෙමු. යන්න ඔබත් ඒ වගේ විශේෂ තානාන්තරයක් ප්‍රාර්ථනා කරන්න කියලා ආරාධනාවක් කළා. ඒ විලාවේදී මිත්‍රයාගේ ආරාධනාවේ ශක්‍රදේවිය බුදුරජාන් වහන්සේ මුණ ගැහිලා අර වගේම පින්කමක් කරනවා. ඉතින් එදා ශක්‍රදේවියන්ට හිත පැහැදෙනවා පදුමුත්තර භාගතුන් වහන්සේගේ ශාසනයේ බලවත් ශ්‍රද්ධාවෙන් පැවිදි වෙච්ච තෙරුන් වහන්සේ නමක් පිළිබඳව. ඉතින් ඒ නිසා අන්න ඒ තෙරුන් වහන්සේ පිළිබඳව තමන්ට පැහැදීමක් ඇති වෙලා ප්‍රාර්ථනාවක් කරනවා අනාගතයේ බුද්ධ ශාසනයක මට මෙනි මෙවැනි තෙරුන් වහන්සේ නමක්සේ වරම් ලැබේවා කියලා ප්‍රාර්ථනාවක් කරා. ඉතින් ඒ වෙලාවේදී භාග්‍යතුන් වහන්සේ අනාගතයේ බලලා මේ ප්‍රාර්ථනාව තී විදියට මිටු වෙන බව නීති විරණ ලැබලා දුන්නා. මේ විදියට ඒ බුද්ධ ශාසනයේ නොඑක් නොඑක් ආකාරයේ පින්කම් කරලා පින්තුනි දෙදෙනාම මරණයටපත් වෙලා ඊළඟට නොඑක් නොඑක් බුද්ධ ශාසන බල තවත් බොහෝ පින්කම් කළා. රාහුල කුමාරයාට පින්තුනි පුස්ස බුදුරජාණන් වහන්සේගේ කාලයේ තිත් එහෙම පින්කමක් කරන්න ලැබෙනවා. පුස්ස භාග්‍යතුන් වහන්සේ ලෝකේ පහළ වෙනකොට මහින්ද කියන නමින් ඒ කාලේ රජෙක් රජකම් කරනවා. ඒ රජුරුවන් තමයි පුස්ස බුදුරජාණන් වහන්සේට දන් දෙන්නේ. දිවි හිමියෙන් භාග්‍යතුන් වහන්සේට දන් දෙනවා. කිසිම කෙනෙකුට දන් දෙන අවස්ථාවක් දෙන්නේ නැහැ. නමුත් මේ මහින්ද රජු රාජ්‍ය කරන කාලේ තමන්ගේ රටේ එක්තරා නගරයක ජනතාව රජුට විරුද්ධව කැරැල්ලක් ඇති කරා. දැන් මේ කැරැල්ල මැඩ පවත්වන්න ඕන. තමන්ට යන්න විදියක් නැහැ. මොකද භාග්‍යතුන් වහන්සේට උපස්ථාන කරන්න තියෙන නිසා. ඒ නිසා තමන්ගේ පුත්‍රයාව ඒකට යවනවා. ඒ පුත්‍රයා තමයි රාහුල කුමාරයා. දැන් මේ පුත්‍රයා ගිහිල්ලා අර කැරැල්ල මර්ධනය කරලා නැවත පිරිසත් එක්ක මාලිගාවට එනවා. එන ගමන් අතරමඟ අමාත්‍යවරු අහනවා කුමාරයන්නි දැන් නුඹට පිය රයිතුම අනිවාර්යෙම වරමක් දෙයි. මේ නගරේ බේරලා දුන්නට සතුටු වෙලා වරමක් දෙයි. මොනවද ඉල්ලන්නේ? එක එක අමාත්‍යවරු එක එක යෝජනාවල් කරනවා. නමුත් කල්යාණ මිත්‍ර පිරිසක් යෝජනාවක් කරනවා මෙහෙම. ස්වාමීනි ඔබ මේ රටේ රජුගේ පුතා. කුමාරයන් ඔබට සැප සම්පත් වලින් අඩුපාඩුවක් නැහැ. යම් කාලයක පිය රජුරුවන්ගෙන් පස්සේදී
මීරටේ බාරකාරය ඔබයි ඔබට සැප සම්පත් වලින් අඩුවක් නෑ නමුත් ඔබට අඩුපාඩුවක් තියෙන එකම සැප සම්පතක් තමයි මේ දුර්ලභව ලැබිච්ච ජීවිතේ භාග්‍යවතුන් වහන්සේට උපස්ථානය කරන එක කද බුදුහාමුදුර වැඩි හිටියට උපස්ථාන කරන වරමක් නෑ භාග්‍යවතුන් වහන්සේට උපස්ථාන කරන රජු පුතා වෙච්ච නුඹටවත් ඒ අවස්ථාව දෙන්නේ රජු මේක හොඳ අවස්ථාවක් පියා වරයක් දෙනකොට ඉල්ලන්න භාග්‍යවතුන් වහන්සේට උපස්ථානයක් කරන්න කාලය කුමාරයා එකට පැහැදිලා දැන් මාලිගාවට ගිහිලා පියා සතුටට පත් වෙලා කියන පුත්‍රයාණනි නුඹ කැමැති වරයක් ඉල්ලන්න මන් දෙන්නා දැන් රජු පොරොන්දු වෙදි කැමැති වරයක් ඉල්ලන්න ඒ වෙලාවේ කුමාරයා කියනවා පිය රජතුමනි මම කැමැති භාග්‍යවතුන් වහන්සේට වස්තු මාසයක් උපස්ථාන කරන්න නමුත් පියා ඒකට නම් කොහොමවත් කැමැති නැහැ පී රජුරෝ කියනවා කුමාරයන්නි ඒ වරේ හැර වෙන වරයක් ඉල්ලන්න නමුත් දැන් කුමාරයාට පොරොන්දුරි කැමැති වරයක් ඉල්ලන්න ඉතින් ඒ වෙලාවේදී රජුට දැන් මේ පොරොන්දුෙන් මිදෙන්න බැරි වෙනවා ඒ නිසා කුමාරට අවසර දෙනවා කුමාරයා බුදුරජාණන් වහන්සේ මුණ ගැහිලා පුස්ස භාග්‍යවතුන් වහන්සේ ප්‍රධාන මහා සංඝරත්නයට තුන් මාසයක් පුරාවටම තමන්ගේ මාලිගාව ඉදගෙන දන් දෙනවා මෙන්න මේ විදියට පින්තුණි උපස්ථාන කරලා ඒ උපස්ථාන කරන දවසේ කුමාරයා විශේෂයෙන් ඒ දානය සංවිධානය කරනවා එදායේ දානය දෙන වෙලාවේ පින්තුණි නිකම්ම නිකන් දන් දුන්න නෙවෙයි දන් දෙනකොට මේ දාණය සංවිධානය කරනවා කියන එක පින්වතුනි අතිවිශේෂයි දැන් අපේ පින්වතුන් බලන්න තමන්ගේ මංගලෝත්සවයක් සංවිධානය කරනකොට කොච්චර දේවල් හිතනවද ඒ මංගලෝත්සවය ගන්න හෝටල් එක මොකද්ද ඇඳුම් ගන්න කොහින්ද ආභරණ ගන්න කොහින්ද රත ගන්න කොහින්ද මොන ආහාර පානද මේකට සූදානම් කරන්නේ මොන සංගීත කණ්ඩායමද ගෙන්නවන්නේ මොන මල්ද ගෙන්නවන්නේ පින්තුරි කොච්චර සැලසුමක් කරනවද මේ එක දවසක දවස් දෙකක එක සුවයක් වෙනුමි නමුත් ඒ ලබන සුවය පින්තුනි අපේ පින්තුන්ට මේ ජීවිතේවත් අවසන් වෙනකම් විඳින්න පුළුවන්ද විඳින්න නෑ මහදානියක් එක දවසක වියදම් කරන විතරයි. නමුත් ඒක නරකයි කියනව නෙවෙයි. යමෙකුට ධනිය තියෙනවා නම් ඒ සැප සම්පත් ලබනවා කියන එක ඔවුන් සතු වගකීමක්. ඔවුන්ට ලැබෙන ලාභයක් මොකද සසරේ පින් කරපු නිසා තමයි ඒව ලැබෙන්නේ. නමුත් පින්වතුනි බලන්නේ කෙනෙක් දානයක් දෙනකොට ඔහොම සංවිධානයක් තියෙනවද? මේ දානය සංවිධානය කරනවා කියන එක අතිවිශේෂයි. අපි හාමුදුරලා වඩම්මන්නේ කොහොමද? ඒ වඩින හාමුදුරලට පහසුවෙන් ආසන සරසන්නේ කොහොමද? අපි වඩින මග සරසන්නේ කොහොමද? අපි සූදානම් කරන දානය වස්තුව මොන වගේද? අපි පිරිකර කොහොමද සකසන්නේ? ඒ ආහාර පාන කොච්චර ප්‍රණීත බවක් දක්වන්න ඕනද? ඕව සංවිධානය කරන්න පිඟුතුනි විශේෂ ප්‍රඥාවක් අවශ්‍යයි. තින්මින් මේ කාරණාව අති විශේෂයි. මේ කුමාරයා තමන්ගේ තුන් මාසෙම දානෙම සැලසුම් කරනවා තුන් මාසෙම සැලසුම් කරලා පිංගුතුනි දන් දෙන්නේ බලන්න අපිටත් අද කාලේ කොච්චර කරන්න පුළුවන් දැන් වස්තු මාසයකට පිංගුතුනි දානයක් සංවිධානය කරලා කොච්චර කරන්න පුළුවන්ද තුන් මාසෙ නමුත් අපිට වෙලා තියෙන්නේ ඒකට අවශ්‍ය කරන ධර්මයෙන් අපි පෝෂණය වෙලා නැහැ මේවා පිංගුතුනි විනම විස්තර කරන්න ඕන මාතෘකා අපි ඉදිරි දවස්වල මේව වෙනම විස්තර කරගමු මොකද මේ දානය සංවිධානය කරනවා කියන එක අතිවිශේෂ අපේ භාගතුන හන්සේට දිතිස් මහ පුරුෂ ලක්ෂණ වලින් එක ලක්ෂණයක් ලැබුණෙම සසරේ දාන සංවිධානය කළා දන් දීලා නෙමෙයි දාන සංවිධානය කරලා ඒ පින්කම ලැබුවේ ඉතින් මේ කුමාරයා සංවිධානය කරා පත් කරා ඒකට තුන් දිනක් එක්කෙනෙක් භාණ්ඩාගාරික අනිත් කෙනා ගණන් මිනුම් බලන කෙනා පවකිනි සංවිධායකවරේ ඒ තුන් දිනාම අපගේ බුදුරජාන් වහන්සේගේ ශාසනයේ පින්වතුනි මඟපල ලැබුවාය එක්කෙනෙක් භාණ්ඩාගාරික තනතුරට පත් කරා
ඒතම අපේ බිම්බිසාර මහරජතුමා කුමාරයා ගණම්මිනු බලන්න පත් කරා කෙනෙක් ඒ කෙනා තමයි විශාක උපාසකතුමා අනිත් කෙනා දානේ සංවිධානය කරන්න බාර කරා ඒ කෙනා තමයි රත්තපාල කුමාරයා ඉතින් ආන් මේ විදිහට තුන් දෙනා පත් කරලා තුන් මාසෙම සැලසුම් සහගතව බුද්ධ ප්‍රමුඛ සංඝ රත්නයට උපස්ථාන කරා මෙහිම පින්කම් කරලා පින්ඔතුණි රාහුල කුමාරයා අපගේ භාග්‍යවතුන් වහන්සේගේ ශාසනයෙහි සිද්ධාර්ථ මහබෝසතාණන් වහන්සේට දාව යසෝදරා දේවියගේ බිම්බා දේවියගේ කුසේ පුත් කුමාරයෙක් වෙලා උපදිනවා භාග්‍යතුන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා පළමු වර කිඹුල්වත් නුවරට වඩිනකොට යසෝදරා දේවිය දුරින් වඩින භාග්‍යවතුන් වහන්සේව පෙන්ලා කුමාරට කියනවා පුත්‍රයාණනි අර ඈත වඩින්න නුඹගේ පියා පියා මෙලොව පහළ වෙච්ච දවසේ උපන් දවසේ සතර මහා නිදානයක ධනයකට හිමිකම් කිව්වා නමුත් අබිනිෂ්ක්‍රමණය කරපු දවසේ ඒ සියල්ල අතුරුදහන් වුණා පියාගේ ළඟ බොහෝ දායාද ඇති යන්න ගිල දායාද ඉල්ලගන්න හත් හැවරදි සුරතල් කුමාරයා බුදුරජාණන් වහන්සේගේ දෑඟිල්ල එල්ලිලා පියාණනි මට අයිති දායාද දෙන්න කියලා ඉල්ලනවා භාග්‍යතුන් වහන්සේගේ පසුපසින් දායාද ඉල්ලමින් පුත් කුමාරයා ගමන් කරනවා භාග්‍යතුන් වහන්සේගේ දෑඟිල්ල එල්ලිලා භාග්‍යතුන් වහන්සේ ජේතවනාරාමයට කුමාරයා වරගෙන ගිහිල්ලා එදා පින්වතුනි සාරිපුත්ත මහරහතන් වහන්සේට කුමාරයා බාර දෙනවා සාරිපුත්ත කුමාරයා මගෙන් දායාද ඉල්ලනවා මට දැන් දෙන්න තියෙන එකම දායාදයයි ඒ තමයි සප්තාරේ ධනිය කුමාරයාට සප්තාරේ ධනිය නෙමෙයි ධනිය දෙන්නේ කුමාරයා මහාන කරනවා මහාන කරලා සාමණේර පැවිද්ද ලබලා දීලා මේ ශාසනේ වැඩ ඉන්නවා රාහුල කුමාර රාහුල තෙරුන් වහන්සේ වෙනුවෙන් බොහෝ දේශනාවල් අපේ භාග්‍යවතුන් වහන්සේ පවත්වලා තියෙනවා මහා රාහුල වාද සූත්‍රය මුසාවාදයෙන් වළකින භික්ෂුවක් මුසාවාදයෙන් වළකින කෙනා කෙසේ විය යුතුද කියලා දේශනා කළා තවත් එක දවසක් රාහුල තෙරුන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ දෙක පිණ්ඩපාතය වඩිනවා බුදුරජාණන් වහන්සේ ඉදිරියෙන් වඩිනකොට රාහුල තෙරුන් වහන්සේ පසුපසින් වඩිනවා තමන්ට දෙතිස් මහ පුරුෂ ලක්ෂණ තියෙනවා භාග්‍යතුන් වහන්සේට දෙතිස් මහ පුරුෂ ලක්ෂණ තියෙනවා එකක එක ලක්ෂණයක් ගලප ගලප බලනවා බුදුරජාණන් වහන්සේටත් මේ ලක්ෂණේ තියෙනවා මටත් මේ ලක්ෂණේ තියෙනවා මෙන්න මේ විදිහට පින්වතුනි දෙදෙනාගේ ලක්ෂණ ගලප ගලප එනකොට දෙදෙනම එක සමානයි කියලා සිතුවිල්ලක් තෙරුන් වහන්සේට පහළ වුණා භාග්‍යතුන් වහන්සේයි මමයි දෙන්නම එක සමානයි නේ කියලා රූපයෙන් සමාන නිසා නමුත් සිතුවිල්ලම බලවත් මිත්‍යා දෘෂ්ටික සිතුවිල්ලක් නිසා භාග්‍යතුන් වහන්සේ නාගාප ලෝකණින් ආපසට හැරලා තෙරුන් වහන්සේගෙන් අහනවා රාහුල රූපය නිත්‍යද අනිත්‍යද කියලා මෙන්න මෙහෙම දේශනාවක් පවත්වලා රාහුල තෙරුන් වහන්සේගේ අර ඇතිවිලා තිබිච්ච සංකල්පය වෙනස් කළා පිටුතර මේ රාහුල කුමාරයා කොච්චර ශික්ෂාකාමීද කියලා කියනවනම් මම අර කලින් මතක් කළේ ඒකයි හැමදාම උදෑසන වැලියහුරක් අරගෙන උන්වහන්සේ අහසට දාලා ප්‍රාර්ථනාවක් කරනවා උන්වහන්සේ කොච්චර ශික්ෂාකාමීද කියලා කියනවනම් උන්වහන්සේ හික්මුණු කෙනෙක්ද කියලා බලන්න අතුගාල ඉවරුණාම අනිත් තෙරුන් වහන්සේලා ගිහිල්ලා අර අතුගාපු මිදුලට කුණු ගෙනත් දානවා චෝදනා කරන කෝවද රාහුලිය අතුගාල නෑනි නමු ස්වාමිනී මං අතු ගෑවවත් කියන්නේ නැතුව තමන්ගේ වරදක්සේ දැකලා ගිහිලා ආයි නැවත අතු ගන්නවා ඉදල නියමිත තැන ගිහිලා දැම්මම තෙරුන් වහන්සේලා ගිහිලා ඉදල වෙන වෙන තැන්වල විසි කරනවා කෝ රාහුලිය අද අතුගාල ඉදල නියමිත තැන තියලා නෑනි කොස්ස නියමිත තැන තියලා නෑනි කියලා චෝදනා කරනකොට උන්වහන්සේ තමන් කරපු වරදක්සේ දැකලා ඒ ඉදල නියමිත තැන ගිහිලා තියෙනවා ස්වාමිනී මං කලින් මේක නියමිත තැන තැබුවා කියලා නිදහසට කරුණ දක්වන්නේ නැතුව තමන්ගේ වරදක්සේ දැකලා ගිහිලා නිවැරදි කරනවා පිඟුතුළු උන්වහන්සේගේ චරිත කතාවේ කියවෙන හරි අපූර්ව සිදුවීමක් තමයි බුදුරජාණන් වහන්සේ දවසක් භික්ෂුන් වහන්සේලාට විනය ශික්ෂා පදයක් පනවනවා ඒ තමයි අනුසම්පන්නයෙක් සමගික රාත්‍රියක ගත කරන්න එපා කියලා. ඒ කියන්නේ භික්ෂුන් වහන්සේලා දෙනමක් එක කුටියක වැඩ ඉන්න තහනම්. සාමණේරයන් වහන්සේ නමක් එක උපසම්පන්න වහන්සේ නමකට ඉන්න බෑ.
මේ කාරණාව පනවපු දවසේ පිඟුතුනි ජේතවනාරාමේ විශාල පිරිසක් භික්ෂුන් වහන්සේලා වැඩ හිටියා වැඩිහිටි භික්ෂුන් වහන්සේලාම තමන්ගේ කුටි දෙන්න වෙනවා වැඩිහිටි භික්ෂුන් වහන්සේලාට රාහුල තෙරුන් වහන්සේ දා දවසේ නොඑක් නොඑක් තැන් බැලුවා නොඑක් නොඑක් කුටි වලට ගියා හැම කුටියකම භික්ෂුන් වහන්සේලාගෙන් පිළිලා නමුත් රාහුල තෙරුන් වහන්සේ තමන්ට නිදන්න දෙන් තිතන හොයද්දී භාග්‍යවතුන් වහන්සේගේ ගන්ද කුටියේ වැසිකිලි කැසිකිලි කරන ස්ථානේ තමයි තෙරුන් වහන්සේ ගිල සැතපුනේ බුදුරජාන් වහන්සේ අලියම් වෙලාවේ එදා උන්වහන්සේ වැසිකිලි කැසිකිලි කරන්ඩ කුටියට එනකොට රාහුල තෙරුන් වහන්සේ කුටිය ඇතුලේ භාග්‍යවතුන් වහන්සේ මේ පිළිබඳ විමසනවා භාග්‍යවතුන් වහන්සේට ඒ වෙලාවේ තෙරුන් වහන්සේ කියනවා ස්වාමීනි මෙන්න මේ විනය ශික්ෂා පදේ නිසයි මම මේ කාරණාව කළේ ආන්නේ කාරණාවේදී භාග්‍යවතුන් වහන්සේ නැවතතර ශික්ෂා පදයට තවත් කරුණක් එකතු කරනවා ඒ තමයි දින කිහිපයකට අවසර දෙනවා මේ දින කිහිපය නවකෙක් නම් එකට වාසය කරන කැපයි කියලා මම මේ කාරණාව අපේ පිංගුතට මෙතන මතක් කරයි පිංගුතට බලන රාහුල තෙරුන් වහන්සේ කොච්චර ශික්ෂාකාමීද මේ බුද්ධ ශාසනයේ නිර්මාතෘවරයා බාරකාරයා කවුද තමන්ගේ පියා නමුත් කිසි තැනක ගිහිලා තමන්ට කුටියක් නැති වෙලාවේ චෝදනා කරේ නෑ මගේ පියාට අයිති මේ බුද්ධ ශාසනය මංගේ පියාගේ පුතා නුඹලා මට කුටියක් දිය යුතුයි කියලා තමන්ගේ කෙනෙකු යම් පාලනයක් කරනකොට කොච්චර අයිතිවාසිකම් කියන අයිතියක් තියෙනවද තමන්ට රාහුල තෙරුන් වහන්සේට කොච්චර අයිතිවාසිකම් කියන අයිතියක් තියෙනවද නමුත් එහෙමවත් නොහික්මුණු බවක් ඇති කරගත්තේ නෑ මනා හික්මීමකින් උන්වහන්සේ මේ ශාසනේ වැඩ හිටියේ ආන් ඒ නිසා තමයි භාග්‍යවතුන් වහන්සේ මේ ශාසනේ ශික්ෂාකාමී භික්ෂුන් වහන්සේලා අතරින් අග්‍ර තැන්පත් රාහුල තෙරුන් වහන්සේ කියන අග්‍රස්ථානයේ පිහිටෙව්වේ එමනම් බලන්න මේ ශාසනේ ආර්ය ගුණ කියලා මං සඳහන් කරේ ආන්වට නම් ඒ ආර්ය ගුණ අපගේ හදවතේ උපදවාගෙන අපට හැම කල්හිම මෙවැනි ආර්ය වූ සංඝරත්නයේ වැඩ සිටින ශාසනියුයි මේ ශාසනිය එවන් ශාසනයකට මම නමස්කාර කරනවා කියන චේතනාවෙන් අපේ පින්වතුන් සංඝරත්නයේ සරණ යමින් සංඝරත්නයට පුදු පූජා පවත්වන්න පුළුවන් එසේ සංඝරත්නයේ සරණ යන්න මේ රාහුල මහරහතන් වහන්සේගේ කතාවත් ඔබගේ හදවතේ සංඝ ගුණම උපදවන්නට උපකාරයක්ම වේවා කියන ප්‍රාර්ථනාවෙන් අපි අදට මේ දේශනාව නිමාවට පත් කරනවා හොඳ එහෙමනම් අද දවසේදී මේ උතුම් වූ සද්ධර්ම දේශනාව මුළු මහත් ලෝකියා කිරීම මහත් අනුකම්පාවෙන් දේශනා කරවන්නට ධර්ම දේශනාවේ දායකත්වයේගෙන කටයුතු කරනු ලබන්නේ රාගම හොරපේ නිවසේ පදිංචි ජීජී පුංචි බණ්ඩා මහත්මාගේ දූදරුවන් බෑනාවරුන් මුණුපුරු මිනිපිරියන් ඇතුළු පින්වත් පිරිස බලාපොරොත්තු වෙනවා දෙසැම්බර් 15 වෙනි දිනට දින පුංචි බණ්ඩා මහත්මාගේ ජන්මදිනයේ වෙනුවෙන් එතුමාට ආශිර්වාදේ කරන්නට ඉතින් එතුමාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා කායික මානසික සුවපත් භාවයේ සැලසේවා එතුමාට ජීවිතයේ සිදු කරගෙන යන ලබන සීල කටයුතු සර ප්‍රකාරෙම සාර්ථකමත් වේවා මේ උතුම් වූ ධර්ම දානමේ පින මේ ජීවිතය සුවපත් කර ගන්නටම සසර ජීවිතය සුවපත් කර ගන්නටම අනුමෝදන් වේවා කියලා අපි මේ වෙලාවේ පුණ්‍යානුමෝදනා කරනවා එවගේම අගෝස්තු 19 වෙනිදා අභව ප්‍රාප්ත වූ තම මෑණියන් වන DM සමරසිංහ මහත්මියටත් එවගේම ඒ නමීමිය පරලෝකියපු පවුලට සම්බන්ධ බෑනාවරුන්ගේ සහ අනිකුත් ඥාතින්ගේ හිතවතුන්ගේ නමීමිය ගිය සංසාරේ පින් බලාපොරොත්තු වෙන සියලු මේගේ ඥාතින්ට පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ හැම දිනාටම මේ පින් අනුමෝදන් වේවා. හැම දිනාගේම සසර ගමන සුවපත් වේවා. ප්‍රාර්ථනීය බෝධිකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවායි සාදු කිය අපි පින් අනුමෝදන් කරනවා. ඒ වගේම ජනවාරි මාස 7 වන දින ජන්මදිනයේ සමරන ලලිතාද සිල්වා මහත්මියට ආශිර්වාදේ කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් එතුමියට නිදුක් නිරෝගී සුවපත් භාවයේ කායික මානසික සුවපත් භාවයේ සැලසේවා කියලා අපි මේ වෙලාවේ ආශිර්වාදේ කරනවා. ඒ වගේම බෞද්ධ නාලිකාවෙහි නිර්මාතෘවර අතිපූජනීය දරණාගම කුසල ධම්මනායක මාහිමි පාණන් වහන්සේටත් එවැගේම උන්වහන්සේගේ දරණාගම අමිතා දසසිල් මෑණියන් වහන්සේටත් අපි මේ වෙලාවේදී පින් අනුමෝදන් කරන මෑත දිනක අපවත් වී වදාළ දරණාගම අමිතා දසසිල් මෑණියන් වහන්සේටත්
මේ පින් අනුමෝදන් වේවා අපවත්ති වදාළ සියලු යතිවරයන් වහන්සේලාටත් පින් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් එහෙම දෙනාටම මේ පින් අනුමෝදන් වේවා. එහෙම දෙනාගේම සසර ගමන සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අවසානයේ ඔබ අප හැම දෙනාටම කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් සුඛසහගත ප්‍රතිපදාවෙන් සීල දුකින් මිදෙම්වා මේ සියලු කෙලෙස් බරින් නිදහස් වෙම්වා අජර වූ අමර වූ නිවන ලැබසනසෙන්නට මේ කුසල් උතුම් පාරමිතාවක්ම වේවායි සාදු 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 කියාපී ප්‍රාර්ථනා කරගම්මු. ආකාශට්ටහ චබුම්මට්ටා දීවානාගා මහිත්කා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු සම්මා සම්බුද්ධ ශාසනං චිරන් රක්කන්තු සම්මා සම්බුද්ධ දේශනං චිරන් රක්කන්තු සම්මා සම්බුද්ධ ශාවකං.